ශ්‍රී ලංකාවේ දිදුලන පාසලක්. මේ විශ්ව භාෂාවේ දම්රද මාධුර්ය. මේ ටීම් එක කොහොමද එකතු කරේ? දෙමාපියන්ගේ පැත්තෙන් ගත්තොත් එහෙම තරඟයක් තියෙනවා ළමයා ඇතුල් කරන්න. අංකයක් යටතේ තමයි දරුවන්ව යොමු කරන්නේ විනිශ්චය මණ්ඩලයටත්. ඒක අමාරුම කෑල්ලක් තමයි ඔය කණ්ඩායම් මෙහෙයවීම කියන එක. අපි ප්‍රැක්ටිස් එකක් පටන් ගත්තත් පටන් ගත්තේ පාසල් වෙලාවෙන් පස්සේ. දැනුම ලබා ගන්නවට අමතරව තව කොටසක් එකතු වෙන්න ඕනේ ප්‍රායෝගික අධ්‍යාපනය. ධර්මරාජ කියන්නේ පින්බිමක්. ඒ පින්බිමට අඩිය තියෙන කෙනෙක් නරක වැඩවලට පෙළඹෙන්නේ නැහැ.